Amayalune Ogolanga Sadarin Piligano Creative Tech and YouTube channel. Atma Ogolante Ginavi Comuda Pon Nicking Ogolanga Mobile Legging Hariatin Screen Report Kurganigila Slowy Magnetu in a Vedicatanetu Apian video. Isalam Ogolo plays to a pyramid video open Kurgandoni. It was within a search by key search Kurganoni screen recorder. ඊට පස්සේ ඕගොල්ලන්ට එනවා පළවෙනියටම X recorder කියලා මේ වගේ software එකක්. ඕගොල්ලන්ගේ යටින් එන්නත් පුළුවන්. ඊට පස්සේ මම මේකේ link එක description එකේ දාලා දෙනවා ඕගොල්ලන්ට එතනින් යන්නත් පුළුවන්. මේ icon එක උඩ එකසාරක් click කරපුවම මෙතන install කියලා button එකක් එනවා. මගේ දැන් ඇවිල්ලා තියෙන්නේ මම update කරන්න තියෙන update මම මේක install කරන්න තියෙන්නේ ඒකින්ද. මෙතන තමයි ඉන්නේ install කියලා icon එක. ඔයා ඒක සැරයක් ඒක උඩ ක්ලික් කරපුවාම ඉන්ස්ටෝල් වෙනවා ඊට පස්සේ හෝම් ස්ක්‍රීන් එකේ අයිකන් එකක් ඇදෙනවා X recorder කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ මෙතන තියෙන අයිකන් එකක් ඊට පස්සේ ඒක උඩ එක සැරයක් ක්ලික් කරන්න මේ විදිහට ඒක ඕපන් වෙනවා ඔයගොල්ලන්ගේ පර්මිෂන් இல்லයි ඒවා ඔලෝ දෙන්න මම මේක ඕපන් කරලා තියෙන ඉඳ මගේ පර්මිෂන් இல்லන්නේ ඊට පස්සේ මෙතන සෙටින්ග්ස් අයිකන් එකක් තියෙනවා යට ඔයගොල්ලන්ට පේනවා කෙරෝලේ ඒ අයිකන් එක උඩ එක සැරයක් ක්ලික් කරන්න ඊට පස්සේ මෙතන තියෙනවා වීඩියෝ යටතේ රෙකෝඩ් ඔඩියෝ මම මයික්‍රොෆෝන් දාලා තින්නේ ඔයගොල්ලන්ට මේක වෙනස් කර ගන්න පුළුවන් මෙන්න ටච් කරපුවාම ඊට පස්සේ වොලියුම් එක මම 100%ක් දාලා තිනවා ඒක වෙනස් කර ගන්න පුළුවන් මෙතන ටච් කරපුවාම විෂුවලයිසේෂන් එකත් වෙනස් කර ගන්න පුළුවන් ටච් කරපුවාම මම දැන් වීඩියෝ එකක ඉන්න හින්දා දැන් වෙනස් කරන්න බෑ ඒකයි මුළු මැසේජ් එකක් එන්නේ යටින් කියුට්ලි එක ඔයගොල්ලන්ට ඒකත් වෙනස් කර ගන්න පුළුවන් මෙතන තියෙන ඔටෝ ඒ ටික ඔක්කොම වෙනස් කර ගන්න පුළුවන්. සේව් ලොකේෂන් එකත් ඔයගොල්ලන්ට වෙනස් කර ගන්න පුළුවන්. ඊට පස්සේ කන්ට්‍රෝල් සෙටින්ග්ස්. යටතේ තියෙනවා රෙකෝඩින් මෝඩ් වෙනස් කර ගන්න පුළුවන්. මෙතන ටච් කරලා නෝමල් මෝඩ්ද, පර්ෆෝමන්ස් මෝඩ්ද. මම දිය දෙන පර්ෆෝමන්ස් මෝඩ්. මෙතන තව ටික් දා ගන්න ඒවා තියෙනවා. මෙතන ප්‍රෝ වර්ෂන් එකේ මේක අපිට ටික් දා ගන්න බෑ. ප්‍රෝ වර්ෂන් එකේ ඉඳලා ඒකින්ද ඒවට අපි ඒවා වෙනස් නොකරිමු ස්ක්‍රීන් ෂොට් මෙතන ටූල්ස් යටතේ තියෙනවා ස්ක්‍රීන් ෂොට් අයිකන් එකක් හෝම් ස්ක්‍රීන් එකට ඇඩ් කරගන්න ඕනේ කියලා මම ඒකට ටික් එකක් දැම්මාම යාළුවනේ ඔයගොල්ලන්ට පේනවා මෙතන අයිකන් එකක් ඇදුණා ස්ක්‍රීන් ෂොට් මේක අපි ටච් කරපුවාම ස්ක්‍රීන් ෂොට් එකක් ඔටෝ වදිනවා මම ටික් එක අයින් කරගන්නවා කැමරා කියන එකෙත් ඒ වගේ ටික් එකක් දැම්මාම අයිකන් එකක් ඇඩ් වෙනවා බ්‍රෂ් කියන එකෙත් ටික් එකක් දැම්මාම මේ විදිහට අයිකන් එකක් ඇඩ් වෙනවා ඊට පස්සේ බ්‍රෂ් එකට තමයි බ්‍රෂ් සෙටින්ස් වලට තමයි මේක ටච් කරපුවාම යන්නේ ඊට පස්සේ ෂෝ ටච් ඒකට ගියාම මෙතන තියෙනවා නෝ ඇයි කාන්ට් යස් ඇයි කැන් ඒ දෙකෙන් ඔයගොල්ලෝ කැමති දේ තෝරලා දැන් මට මෙතන පෙන්වන්නේ නැහැ සෙටින්ස් මොකුත් මොකද මම වීඩියෝ එකක් කරන්න ගමන් ඉන්නේ මේ ඇප්ලිකේෂන් එකෙන් ඊට පස්සේ ඔයගොල්ලෝ එතනින් බැක් වුණාම කස්ටමයිස් ෆෝගෙටින් බෝඩ් ඒක මත එක සැරයක් ක්ලික් කරපුවාම දැන් මෙතන මගේ වීඩියෝ එකේ ඉඳන් මේව එඩිට් කරගන්න බෑ. ඔයගොල්ලන්ට එඩිට් කරගන්න පුළුවන් මේවා ටච් කරලා ක්‍රියේට් ෂෝට්කට්. ෂෝට්කට් එකක් හෝම් ස්ක්‍රීන් එකට ඇඩ් කරගන්න පුළුවන්. ලැන්ග්වේජ් එක මම ඔටෝ දීලා තින්නේ. එච්චරයි මේක වෙනස් කරගන්න ඒවට තියෙන්නේ. ඔයගොල්ලන්ට සේව් ලොකේෂන් එක ඉන්ටර්නල්ද එක්ස්ටර්නල්ද ඒවා වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන එඩිට් අයිකන් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් යටින්. මෙතන එඩිට් අයිකන් එකක් තියෙනවා. ඒක ළඟ එක සරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට ඇඩ් එකක් එනවා ඒක ක්ලෝස් කරන්න ඊට පස්සේ ඕන පිනව මෙතන එඩිට් වීඩියෝ දිනනවා ආයේ තව තියෙනවා මර්ජ් වීඩියෝ ඇන් ෆොටෝ එඩිට් ෆොටෝ මේ තුන විතරයි අපිට පාවිච්චි කරන්න පුළුවන් කම්ප්‍රෙස් කියන එක කම්ප්‍රෙස් වීඩියෝ කම්ප්‍රෙස් එක ඒක අපිට ප්‍රෝ වර්ෂන් එකෙන් තමයි එඩිට් කරගන්න පුළුවන් අපි ප්‍රෝ වර්ෂන් එකට සල්ලි ගන්න ඕනේ ඒක නම් ප්‍රෝ වර්ෂන් එක භාවිත කරන්නේ ඒ විදිහට එඩිට් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ එඩිට් ඒ බටන් එක එක සැරයක් ක්ලික් කරපුවම ඔයගේ වීඩියෝස් එනවා. මෙතන ෆොටෝස් එනවා. ඔයගොල්ලන්ට කැමති එකක් සිලෙක්ට් කරලා මෙතන ඊට පස්සේ දැන් පෙන්වන්නේ දුඹුරු පාට ඊට පස්සේ නිල් පාට පෙන්වනවා සිලෙක්ට් කරපුවම මේ විදිහට. ඊට පස්සේ දැන් තැඹිලි පාට පෙන්වනවා සිලෙක්ට් කරපුවම. එතකොට තමයි අපිට යන්න පුළුවන් මෙතන අයිකන් එක ඔහොම ක්ලික් කරපුවම. මොකද මම දැන් වීඩියෝ එකක් ඉන්නේ ඒකයි බැරි මේක අනික තප්පර 0.0යි වීඩියෝ එකක් නෙමෙයි ඇත්තට මේ. ඒක නේ තමයි යන්න බැරි. මම පස්සේ වීඩියෝ එකකින් අරන් එනවා. එඩිට් කරන හැටි ඔක්කොම ෆුල් රිවියු එකක්. ඉච්චරයි එහෙනම් කියන්න තියෙන්නේ. එහෙනම් අදත් සමු ගන්නවා.
Creative Tech and YouTube channel. If you want to subscribe to our channel, subscribe to our channel and subscribe to our channel. We will see you next time. We will see you next time.